සැපේ දුකේ ඉන්නවද ඉතින්? ඔන්න ඉතින් අදත් ගෙනල්ලා තියෙනවා සුපිරිම සුපිරි ගේම් ප්ලේ වීඩියෝ එකක්. අද ටිකක් වෙනස් ඉතින් වීඩියෝ එකත් ඔයාලට සාමාන්‍ය ටිකක් හුරු පුරුදු ගේම් ප්ලේ එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. හරිද? ටිකක් පුරුදු ඇති. පොඩි ඉන්න පොඩි ඉන්න පොඩි. ඕකේ. ටිකක් පුරුදු ඇති. මේක සමහරක් විට මොකද ගොඩක් ඔයාලට පුරුදු ඇති. මේ ඔයගොල්ලන්ට පටන් ගද්දිම තියෙන ඉස්සන එක. මේ මතකද මේක TIMI Timmy studio group එක ඔයාලට මතක ඇති. ඉතින් ඔයගොල්ලන්ට පටන් ගද්දිම පේනවා මෙන්න මෙතන වම් අත පැත්තේ උඩම කෙළවරේ අද අපි ගහන්න යන ගේම් එක ඩෙල්ටා ෆෝස්. ඉතින් ගයිස් අලුත්ම ගේම් ප්ලේ සීරීස් එකක් තමයි ඉතින් ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ගයිස් මං ඊයේ ෂෝට් එකක් අප්ලෝඩ් කරා. ඊයේ ද අද උදේද? ඊයේ ෂෝට් එකක් අප්ලෝඩ් කළා. අලුත් ගේම් එකක් එනවා කියලා. ඉතින් ඒකේ ස්ක්‍රීන්ෂොට් එකක් හැටියට තමයි මං අර කලින් එක දාලා තිබ්බේ. මචං මේක හදලා තියෙන්නේ Call of Duty හදපු අයම තමයි. ඒ කියන්නේ Activision එකෙන් මේක හදලා තිබ්බේ. නමුත් මේක හදලා තියෙන්නෙත් ඒකම තමයි. ඒ කියන්නේ මේක Activision නෙමෙයි වුණාට තරමක පොඩ්ඩක් තියෙන කේස් එකක්. හරිද? මේක Activision නෙමෙයි බට් ඒක හැටි මචං. හරිද? හැටි කියන්නේ මෙහෙමයි. මේ Activision නෙමෙයි, ඒ වුණාට Timmy Jade එකෙන්, Timmy එකෙන් තමයි හදලා තියෙන්නේ, Timmy group එකෙන්. ඕකේ. හරි. අපි මචං ගේම් එකට අද මුලින් ඉඳන් පටන් ගත්තා. අද මචං මේක පළවෙනි ගේම් ප්ලේ එක. මේක මචං රිලීස් වුණේ මීට අවුරුද්දකට කලින්. ඒ කියන්නේ 2024 අප්‍රේල් 22 තමයි මේ ගේම් එක රිලීස් වුණේ. අලුත්ම ගේම් එකක්. සුපිරි, පට්ට සුපිරි ග්‍රැෆික්ස් තියෙනවා. මගේ ෆෝන් එකේ RAM එක පොඩ්ඩක් අඩු තත්ත්වයක තියෙන්නේ. නැත්තම් මචං සුපිරි රියලිස්ටික් විදියට හැදෙනවා. මං දැන් මචං හරි. ගේම් එක පටන් ගද්දි මචං මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මෙතන අපිට තියෙනවා මේන් මෝඩ් කීප දෙකක් තියෙනවා. මේන් මෝඩ් දෙක වෝෆෙයාර් එකයි ඔපරේෂන්ස් එකයි. ඊළඟට බ්ලැක් හෝක් ඩවුන් තියෙනවා. මේ බ්ලැක් හෝක් ඩවුන් එක අපිට තාම අන්ලොක් වෙලා නෑ. ඒක නෝමල් අන්ලොක් වෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලොත් ගහනවා නම් ඔපරේෂන් එක අපිට වෙනමම GB එකයි දශම ගානකට ඩවුන්ලෝඩ් කරගන්න ඕන. අපිට වෝෆෙයාර් පටන් ගද්දි ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ගයිස් අද අපි ප්ලේ කරන්න යන්නේ වෝෆෙයාර් එක. මොකද ඔපරේෂන්ස් ටිකක් වෙලා යනවා. ඒකට පොඩ්ඩක් අර බෝරින් බට් ඔපරේෂන්ස් පාර්ට් බට් එක ටිකක් බෝරින් සීන් එකක් යන්නේ. ඉතින් මචං අද අපි ගහන්න යන්නේ වෝෆෙයාර්. ඉතින් ගයිස් සද්ද බින්දුවට මදු කරලා තින්නේ. මොකද මචං වැඩි සද්ද වලට මං කැමති නෑ මචං පේනවනේ වැඩි තියෙන සද්ද විතරක් ඇහුණා හොඳට පැති. ඉතින් මචං අද අපි ප්ලේ කරන්න යන්නේ King of the Hill නෙමෙයි, Attack and Defend. ඒක තමයි ප්ලේ කරන්න යන්නේ. මං මෙච්චර දා හිටියේ ටීම් ඩෙත්මැච්. මං අන්තිමට දැම්මේ ටීම් ඩෙත්මැච් හින්දා. King of the Hill අද එන එකක් නැති වෙයි සමහරක් විට. මොකද දැන් ඒක දැන් ගොඩක් කල් ඉඳන් පොඩ්ඩක් අර එස්ටිමේට් දෙනවා පොඩ්ඩක් වෙලාව මදි ඒකයි. ඉතින් ගයිස් ෆ්‍රී ෆයර් නැවැත්තුවේ නෑ. ෆ්‍රී ෆයර් දිගටම අරන් යනවා. මං කිසිම ගේම් එකක් තාම නවත්තලා නෑ. Call of Duty තමයි පොඩ්ඩක් තාවකාලික නවත්තලා දාලා තියෙන්නේ. මොකද මචං දැන් ඒකේ අර සෑහෙන කාලෙකින් ගැහුවා තියෙන රෑන්ක් බින්දුවටම බහැලා තින්නේ. ඒකයි ඉතින් කලින් ගෙනාවේ නැත්තේ. හරි. අපි මචං දැන් පොඩ්ඩක් සද්ද වැඩි කරලා බලමු. අඩෝ එච්චර සද්දයක් නෑ නේ බං. හරි කමක් නෑ. මේ හරියට ඉතින් ටිකක් ඔය ෆුල් දාලා තියෙන්නේ. මොකද මචං මේ හරිය සද්ද අඩුයි. මුලින්ම මචං මේ ගේම් එක යද්දිම මචං අපිට හම්බ වෙන ඔපරේටර්ස්. ඒ කියන්නේ කැරක්ටර්ස්. හරිද? මේ ගේම් එකේ කැරක්ටර්ස්. Limits are meant to be දැන් මට conquered. ඉන්නේ මෙන්න මේ ඩී වුල්ෆ් කියන එක කියලා මං ආසම එක්කෙනා ඌ. ඒ වගේම මේකේ රීජන් තියෙනවා තුනක් නේ. ඔව් තුනක් තියෙනවා. තුනක්ද හතරක්ද? හතරක්. කීයක්? හතරක්ද කොහෙද තියෙනවා? දැන් මං ඉන්නේ ඇසල්ට් රීජන් එකේ. ඊළඟට තියෙනවා සපෝට්, ඊළඟට ඉන්ජිනියර්, ඊළඟට මෙන්න මේ මේක නම් මට මතක නෑ. හරිද? දැන් මෙයා ඩී වුල්ෆ් මෙයාගේ නම වයිරෝන්. මෙයා තමයි සුපිරිම මං ආසම එක්කෙනා. ගේම් එක පටන් ගද්දි Let's knock them off their ඉන්න මෙයාම feet. තමයි. ඊළඟට මෙන්න මේ සපෝට් එකේ ඉන්න මෙයා තමයි ස්ටිං Don't call me mister. මෙයා නම් මං ගහලා නෑ ඇත්ත වශයෙන්ම කලින්. මෙයාට තියෙන්නේ මචං අර දැන් ඩී වුල්ෆ්ට තියෙන ඇබිලිටිස් තමයි, ඒක මිසයිල් විදලා ඩී වුල්ෆ් කියන්නේ ආයෙ ඉතින් කෙලගෙන ආයෙ විනාශ කරගෙන කාගෙන පස් කාගෙන යන්නේ උන්ට. ඊළඟට මේ ඒ කියන්නේ ඇසල්ට් එකේ මේ රීජන් එකේ තමයි ස්ටිංගර් ලා ඒ කට්ටියට තියෙන්නේ මෙඩික් මචං. ඒ කියන්නේ කට්ටියට ගොඩක් කට්ටිය උදව් කරන්න. ඒගොල්ලෝ මෙඩික් කරන බාණ්ඩ අනම් මනම් තමයි වැඩිපුරම තියෙන්නේ. ඊළඟට ඉංජිනේර්. මේ තියෙන ෂෙපර්ඩ් කියන කෙනා තමයි ඉන්නේ. මෙයාට එක එක ගැජට් තියෙනවා. පේනවනේ ඇඟේ එහෙම එක එක බෝම්බ අනම් මනම් ගැජට් එහෙම තියෙනවා එයාගේ ඇඟේ. ඔය ඩ්‍රෝන්ස් ලා එහෙම. එයා ඉංජිනේර් කෙනෙක්. I won't even ඒ break a කැඩිච්ච sweat. රථ වාහන එහෙම හදන්නේ. ඊළඟට මූ ලූනා. මෙයාත් මං හිතන්නේ ඇසල්ට් රීජන් එක වගේම රීජන් එකක්. මේක හැබැයි මෙයා ස්ටෙල්ත් ගහන රීජන් එක. මෙයාගේ ඔය ඊතලේ අපිට පුළුවන් එනිමිස්ලා ඉන්න තැන් හොයාගන්න. හරිද? දැන් මචං අද අපි ගහන්න යන්නේ මෙන්න මෙයාගේ. හරිද? ඩී වුල්ෆ් තමයි අද ගහන්න යන්නේ. ඉතින් ගයිස් අපි. සෙටින්ග්ස් පැත්තට ගියොත් මෙන්න මේ විදිහට තමයි සෙටින්ග්ස් ටික තියෙන්නේ. මං හදපු මේ ස්විච් මෝඩ් එකෙන් තමයි අපිට දෙක පැත්තට මාරු වෙන්න තියෙන්නේ. හරි, බේසික් ඒවාට තියෙනවා, ඊළඟට කන්ට්‍රෝල්ස් තියෙනවා, සෙන්සිටිවිටි තියෙනවා. මං සෙන්සිටිවිටි මැද සයිස් එක දාලා තියෙන වැඩිපුර දෙන්නත් බෑ. ගේම් ප්ලේස් තියෙනවා. ග්‍රැෆික්ස් ඇන්ඩ් සවුන්ඩ් තමයි වැඩිපුරම අපි ෆෝකස් කරන්න ඕනේ. දැන් මං ග්‍රැෆික්ස් එක ෆුල් දාලා තියෙන්නේ. මේක ස්මූත් දාලා තියෙන්නේ මොකද ස්ටෑන්ඩඩ් දැම්මොත් ලැග් වෙන සීන් එකක් එනවා. දැන් මචං මෙතන ග්‍රැෆික් ස්ටයිල් එක මං රියලිස්ටික් දාලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නේ ඇති. හරි, මං කොහොමද රියලිස්ටික් තමයි හැම ගේම් එකටම දාන්නේ. හරිද? මෙහෙමයි කේස් එක. අද මං මේ ගේම් එක ගේම් ප්ලේ සීරීස් එක පටන් ගන්න කලින් කියනවා මං මචං මේ ගේම් වලට ස්කින් එහෙම වැඩිපුර දාන්න හිතන් ඉන්නේ නෑ. ගේම් ප්ලේස් වලට දාන කිසිම වෙපන් එකකට මං ස්කින් දාන්නේ නෑ. මෙන්න මේ වෙපන් එක තමයි අපිට තියෙන්නේ. මං ඒක පෙන්නන්නම්. දැන් මේ ලෝඩ් අවුට් කියලා අපි පෙන්නමුකෝ. මට ඒක ඉන්නවා කියන්කෝ. විනාඩි 5ක් දැනටම ඉන්ට්‍රොඩක්ෂන් එක විතරක් විනාඩි 5ක් හරි. ලේසි පහසු නෑ. හරිද? මෙන්න මේක තමයි වෙපන් එක. අපේ වෙපන් එක ඔයාලන්ට පේනවා ඇති. කො අමිති. මේක තමයි වෙපන් එක. හරිද? මේක මේ වෙපන් එක මං හොඳ ඔප්ටික් එකක් එහෙම ගහලා ගැම්මට හදලා තියෙන්නේ. ඕකේ. මේ වෙපන් වලට දැන් මං වැඩි ස්කින් අප්ලෝඩ් කරන්නේ නෑ. මොකද මචං මේක මට ඇත්ත විදියට ගන්න ඕන. හරි. දැන් අපි රෙඩි වෙමු. අඩෝ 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 ඒක පටලක් එක බං. විනාඩි තප්පරෙන් ආවකෝ. I'll take care of everything. මගේ රෑන්ක් එක ඇවිල්ලා සර්ජන් 4. සාජන් නේ බං, සාජන්, සාජන්. මේ මගේ නම ඇවිල්ලා බෑඩ් නෝටි G6 G6H. මම දැන් මෑඩ් වුල්ෆ් කියලා දාන්න ගියේ. බට් මට වැටුනේ මෑඩ් නෝටි කියලා. මොකද මෑඩ් වුල්ෆ් එක දාන්න බැයි කියලා කිව්වා. ඒක ඉතින් මම මෑඩ් නෝටි කියලා දැම්මා. ඉතින් ආපු එක දැම්මනේ මචං. මම නරක නෑ බට් මචං මෝඩයි ටිකක් විතර. ටිකක් විතර මෝඩයි. 75ක් නම් මෝඩයි. ඉතුරු 75 නරකයි මචං. හොඳ ගතිකුණ තියෙනවා මචං 0.01. ඕකේ. හරි. මේක තමයි ඉතින් දිස් වෙන ආකාරය. මං ඔයගොල්ලන්ට තම්බ්නේල් එක කොහොම එඩිට් කරයිද කියලා මං දන්නේ නෑ. මට මතකත් නෑ. මං හිතා ඉන්නේ මේක තමයි මං දාන්න හිතාගෙන ඉන්නේ. මේ ඔයගොල්ලන්ට දිස් වෙන මේක තමයි ක්‍රැක් කියලා ඔය තමයි දාන්න තියන් ඉතින්. බලමු. ඕකේ. දැන් මචං මේක අප්ලෝඩ් දාගෙන නම් චූට්ටක් ඉවසගෙන ඉන්න. ඉතින් මචං මේක CB0 update වෙයි. අප්ඩේට් මේ ලෝඩ් වෙනකන් ඔයාලා ගැම්මට කියලා වීඩියෝ එක ලයික් එකක් දාන්න. ඒ වගේම ෂෙයා පාරකුත් දාන්න. සබ්ස්ක්‍රයිබ් කරපු නැති ඉන්නවා නම් අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. දැන් මචං ඊයේ ෂෝට් එකෙන් පස්සේ සබ්ස්ක්‍රයිබ් 172කට වැඩි වුණා. ඒ කියන්නේ මචං සබ්ස්ක්‍රයිබ් 12ක් වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ ගේම් එකට අලුත් ගේම් එකට ආස ගොඩක් කට්ටිය ඉඳලා තියෙනවා. ගොඩක් වීව්ස් ඇවිල්ලා තිබ්බා. 1.5k වගේ වීව්ස් ඇවිල්ලා තිබ්බා. ඉතින් ෆ්‍රී ෆයර් මං වීඩියෝ දෙකක් මේ වෙද්දි අප්ලෝඩ් කරලා තියෙනවා. ඒක ගිහලා බලලා එන්න ගැම්මට. හරි ගයිස්, ඉතින් දැන් 97ක් විතර අප්ලෝඩ් වෙලා තියෙන්නේ. අද මචං චුට්ටක් කතාව ටිකක් දාක් වෙනස් වගේ නේ බං. ඒ හැටි. ආපෝ ෂීට්. මැද මැච් එකක් බං. මුල ඉඳන් පටන් ගන්න නේද ආච්චිට මහා කරනවනේ. B1 ඕකේ. අසාල කරදරයක් බං. පොඩ්ඩක් ඉඳ ලැග් වෙනකන් ලැග් එක යනකන් අපි ඉන්න ඕනේ බං. ඉවසන්න බං. ඕකේ. Allied troops neutralizing objective Bravo පොඩි 2. පොඩි පොඩි තව ගන්න එක නෑ, තව ලෝඩ් වෙනවා. පොඩි ඉන්න. හරි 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 මං හිතන්නේ හරි. නෑ, තාම. ලැග් එක ගියේ නෑ තාම. අන්න දැන් හරි. මේ අයින් කරගන්න. අපෝ මේ ලැග් එක ඉන්න තියනවා මේ ෆෝන් එකේ රැම් එකයි මේ ස්ක්‍රීන් රෙකෝඩර් එකේ හින්දා බං ලැග් එක නැත්නම් එතන එක. අනේ මිසයිල් එක අම්මට අපේ යුද්ධ නැගියා බස්සලා තියෙන්නේ ගයිස්. අපේ කට්ටිය වෙඩිත් ඉල්ලලා ඕකේ. අපි මචං B1 capture කරගන්න තියෙන්නේ අපිට දැන් මේවා. ඔයාලට මතක ඇති අපි කන්ට්‍රෝල් ගැහුවා මේ අරකේ. ඒ වගේ මේවා කැප්චර් කරගන්න තියෙන්නේ දැන් මචං B1 අපේ අයිති. දැන් B1 අපේ තියෙන්නේ මචං දැන් B2 එක අල්ලන් තියෙන මං B1 එකට පට්ට ආසයි ඒක ආසයි. ඊට පස්සේ B1 එක අල්ලගන්න නම් මං කැමති නෑ බං. ඕකේ. අනේ මට පොඩ්ඩක් ඉන්න බෑ මට සෙටල් නෑ බං මේ. බලන්න. මම මචං හරියට තාම ඇත්ත වශයෙන්ම කියනවා නම් පේනවද? කිසිම මචං පේනවද? මේ වදිනවා වදිනවා දූ වැටුණා බං අයියෝ කවුද දිව්වේ? අම්මට මූ බිම දිගා වෙලා තියෙන්නේ. උඩ උඩ උඩ. Thank you. හරි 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 හරි. ඔන්න බලපන් මෙයාගේ ඇබිලිටි එක. ඕකේ. ඔන්න බලන්න. දැන් මේකේ මට අර කියන්න තියෙන්නේ. ඔන්න ගන්නට ගත්තා. ග්‍රැනේඩ් දැම්මා. මෝඩ්. බොඩෝ උබරා. මේ මේ මොක අම්මට අතර දිගා වෙලා බිම දිගා වෙලා ඉන්න බූරුවෙක් වගේ කබරයා වගේ දිගා වෙලා ඉන්න බං ඌ. ඔන්න වදි දුවපන්. දැක්කා මචං මේම මේක පට්ට අමාරු වනේ. නිකන් වර්ල්ඩ් මේ මොකද්ද වගේ තමයි. මේ මොන මගුලක්ද බං මේ තරහ ලැග් වෙලා නේ. Bravo 1. මෙහෙන් එනවා දැක්කම මේ. ඒ අල්ලලා බං. අනේ මේ වදිනවා බං. වදිනවා බං. දාන්න. නෑ ටික ලැක් ඇති මෙඩික් එක වැටෙනවා. දැන් මේ ඕකේ කියන වදින මචං පට්ට විදිහට වැඩි. ආ හරි කොහෙන් හරි අම්මට ඊට හාල් කරන්න. තෝ කොපි ආ හාල් කරන්න. ආ වැදුණා හරි. ඩවුන්. කොල්ල ඩවුන් මචං. ඌ ඩවුන් මාත් ඩවුන්. හේ. ඔන්න මචං මේක හෙල්ප් කරන විදිහට බලන්න. I need a hand! අම්මට සපෝට් එක අරන් ගේමක් කරන්න. රීලෝඩ්. අඩේ උන්ට 120 යකෝ. නෑ නෑ ටිකක් කකය. ආ ගහ ගහ. නිවන් අපේ මචං. දැන් කෙලින්ම යන්න තියෙන B2 එකට. එනිමි එන්න කලින් යන්න මචං. පොඩ්ඩක් සෙටල් වෙලා තියෙන එනිමි පොඩ්ඩක් ඩවුන් මචං. මේ වෙලාව වල අපිට ප්‍රයෝජන ගන්න ඕන. පැන්නෝ අම්මලා මේ තියෙන B2 දැන් ඉතින් ගහන්න Allied troops engaging in objective Bravo 2. වැටුණා. ඊ පොඩ්ඩක් උදව් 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 ඉන්නව නම් බල්ලෙක්වත් උදව්. I'm injured! Need help! Thank you. Obrigado! Reloading. Cover me. Cover, cover, cover me. Okay. Shape man, shape man, shape man අපි පැත්තෙන් ගිහලා ගහමු. පැත්තෙන් පැත්තෙන්. Headshot. අම්මට මේ ඉන්නවා ඊ. කණ්ඩයි දෙන්නේ, කණ්ඩයි දෙන්නේ, කණ්ඩයි. හරි හරි ඩවුන් ඩවුන් ඩවුන්. නැවියා නැවියා. රිලෝඩ් කරගත්තා. මේ ඕක මචං ස්ටෙල්ත් ගහන්න පුළුවන් ගේම් නෙමෙයි ඕක. අනේ මේ ඕකේ කියලා හරියන්නේ නෑ ඕකේ. හරි හරි ෂේප් එකේ ආවා. ඒ ආන් ඉන්න. බූරුවෙක් ඉන්නවා බූරුවෙක්. බූරුව ඩවුන්. දැන් පැන්න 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 හරියට හරි යකෝ B2 එකත් අල්ලුවා. මං හිතන්නේ මැච් එක අපි දිනයි. B2 එක යටත් කරගෙනයි තිබෙන්නේ මේ අවස්ථාවේදී. රයිට් B2 එක යටත් කරගත්තා. මට දැනෙනවා එනිමික් ඇවිල්ලා ඉන්නවා කියලා අපේ අඩවියට. හැබැයි තාම නෑ. ඔන්න ඔහොම එකක්. B2 එක අල්ලගත්තා තමයි මං හිතන්නේ දිනනවා කියලා. Our enemies ඔව් බං are දිනනවා. beginning to act. අනේ දිනනවා. C අර C එකටත් යනවා. එහෙම එපා හරිද? C එකක් තියෙනවද කොහෙද? මැප් එක දැන් මා නෑ නෑ එහෙම එකක් නෑ. ඒ නවන් ඒ අනේ ඉන්න බං. මොකද්ද? මේ රොක් එකට ඉන්නේ මචං. දැන් මම මොකද්ද කරන්න ඕන කියලා මට තේරෙන්නේ නෑ. හරි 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 හරි. C වලට යන්න, C වලට යන්න, C වලට යන්න, කොළඹ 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 අනුරාධපුර C වලට Take යන්න. the sector. දැන් මචං C1 අපි යටත් කරගන්න ඕන පට ගාලා. මේක මචං ගේම් එක පටන් ගද්දි තමයි උඹලට පේන්නේ කොච්චර මේක රියලිස්ටික්ද කියලා. හරිද මුන් කෑ ගහගෙන පටන් ගන්නෙ බං. යේ කියලා කෑ ගහගෙන තමයි මේ ගේම් එක පටන් ගන්නේ. Incoming. Resupply ඕන වෙයිද නෑ මට ඕනේ නෑ රීසප්ලයි ගයිස්. ගැම්මට මචං අපි C1 එකට යන්. අඩෝ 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 කනවා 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 කනවා. මේක මචං අර හැරෙන්නත් වෙලාවක් නෑ හරි. හැරෙන්නත් වෙලාවක් නෑ හරි. මෙව්වා මචං බෑ ඉතින් කකා හලු. මේ ඇවිල්ලා තියපන්. Give me a hand! තියන්න බෑ මට උදව් කරපන්. අයියෝ හරි. දැන් ඕකේ. Thank you. Thank you. Allied troops launching an assault on objective Charlie 1. මේ බෝම්බ වැටෙනවා මෙන්න. ඕකේ. අම්මට හිර හිර වුණා. අවල පැත්තෙන් ගිහලා ගහමු. යඩ යඩ. අනේ දැන් මේ ලැග් වෙනවා බං රිස්ක් එකේ කොට ඉන්න. උඹට ලැග් වෙනවත් දන්නේ නෑ හරිද? කරන්න දෙයක් නෑ මට තුතු. මොන කරන්නද? කවුද තිබ්බේ ඔය සංගමකට? ආ යුද්ධ රැංකියක් ඇවිල්ලා ගියා. Medic! I need help! කවුරුත් ආවේ නැද්ද? මේ ඇවිල්ලා උදව් කරපන්. ආ thank you. Thank you, thank you. Thank you very much. අඩෝ අඩෝ බලන්න කියලා ඇත්තම නෑ බං. මේ ස්ක්‍රීන් රෙකෝඩ් එකෙන් ලැග් වෙනවා පාත් වෙන්න. හරි හරි කොල්ල This is their last line of defense. ඒවත් දෙන්න මං මචං. මේ ලැග් එකත් එක්ක බෑ හොඳ. 80% of our troops remain. Continue to අම්මට push. අඩෝ C1 අපි යටත් කරගෙන දැන්වත් තමයි සහෝ. C2 එක අරන් අල්ලන් ඉන්න ඕක වෙනස් වෙනවා. මොකෙක් කරේ නෑ. ඕකේ. හරි 100 100 100 100. නයිස්. මට උදව් කරන්න පුළුවන්ද? බෑ නේ, උදව් කරන්න බෑ. එනිමීස්. Lagging, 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 lagging. We have taken objective Charlie 1. Oh shit. The enemy is Shit, taking over man. objective Charlie 1. අර චාලි චාලි 1 බං ඒකට කියන්නේ. උනාව කරන්න. You're almost there. Medic! I'm here! මම here මචං. අනේ නැද්ද? අනේ එහෙම කරන්න එපා ඉතින්. උදව්! Need help! මේ මෙතන මනුස්සයෙක් වැටිලා ඉන්න උන්ට පේන්නේ නැද්ද මන් දන්නේ නෑ. අනේ. උඹලා එනවද මං මැරෙන්නද? එනවද මැරෙනවද? එනවද මැරෙනවද? අනේ මුන් එනකන් ඉන්න බෑ මං මැරෙනවා මැරෙන්න. දැන් මචං අපිට C2 එක අල්ලගන්න වේවි. C1 අම්මට C1 on the fire මචං. අනේ C1 බම්බු ගහගන්න කියලා. ෆයර් මොන ආ C what the අඩෝ C1 ගහනවා මං අන්න හරි. පලයන් ගිහලා C2 අල්ලපන්. They've nowhere else to run. Final push. අඩෝ ෆයිනල් පුෂ් මචං. අඩෝ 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 අර ඇල්ලුවොත් ඉවරයි සුද්දා. One objective left. You're almost there. තියපන් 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 තියපන්. මට ගේම අතාරින්න නෑ. අඩෝ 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 මං අල්ලනවා. මේ ලැග් වෙන එක නැත්තම් මං ගහනවා. දුවපන්. වැදුනා බං. අඩෝ පරදිනවා අයියෝ. ෂිට්. Give me a hand! මට උදව් කර කර ඉන්න වෙලා තියෙනවද? කන්ට වරෙන්. අනේ අල්ලපන් මේක අල්ලපන් මේක අල්ලපන් බං. උදව් කරන්න වෙලා නැත්තම් උදව් කරන්න බා thank you. ගපන් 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 මුන්ට ගපන්. එනේ එනේ කාට කියන්නේ? කියන්න කියන්න කියන්න. හරි මචං කොල්ල ඩවුන්. නියමයි. අපි නැවතත් පිටියට ආවා මචං. ස්ථානයට පැමිණියා. මේ ෂේප් එකේ හැංගිලා ඉන්න ඕනේ. උන්ට පේන්නේ නෑ. දැක්කොත් ඉවරයි. එතකම් මුන්ට හිතා ගන්න බැරි වෙන්න ඉන්න ඕන මචං අපි කොහෙන්ද ගහන්නේ කියලා මං. I don't know අතනින් එන එකාට ගහනවා. දැන් ඔන්න මාව දැක්කා. දුව දුව දුව. Oops come on boys. නැගපන් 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 නැගපන්. හරි. දිගාව. දිගාවනේ. හරිම වෙලාවට මචං ඔබ දිගාව. හරි. Reloading. Objective Charlie 1 secure. හරි චාලි 1 මචං අට. Our strength is halved. Break enemy lines with full force. Right. Small push එකක් දෙන්න ඕනේ නෑ බං ලොකු පුෂ් එකක් දෙන්න ඕනේ. එනිමීස් අනේ මේ ලැග් වෙනවා නේ. ඔයාලට ලැග් වෙනවද දන්නේ නෑ බං. මේ කොච්චර වෙලාවද? මට විනාඩි 18ක් මචං මේ මැච් එක ඉවර වුණාට පස්සේ තියන්න වෙනවා. කෝල් එක නෙමෙයි මේ මේ කෝල් තියනවද බං? ගේම් ප්ලේ තියනවද කියන්කෝ. අනේ පැනහංකෝ. මට මේ සෙටින්ග්ස් ටික හදාගන්න බෑ. චාලි 2 අල්ලපන්. චාලි 2 එකේ කවුරුවත් නැද්ද බං? අම්මට රොත්ත පිටින් ඇවිල්ලා බං හතර. ෂේප් එක ගහගත්තා. නයිස්. ඕ ඩවුන් ද නැද්ද? එකට දෙන්නට ෂේප් එක වදිනවා. පිටිපස්සෙන් වදින කියලා මට තේරෙනවා. කවුද මැෂින් එකෙන් ගහන්නේ? අපේ මැෂින් එකනොත් වදිනවා මචං හරියට. ගමටම මේ අස්සේ කොහෙද ඉන්නේ කවුද? Their last line of defense. හරකා. කොහොමද? මැරෙනවද? මෙන්න! මරපන්! මරපන්! ඌ නම් මචං ගාලා කඩාගෙන ආපු හරකෙක්. I need a hand! මේ මෙතන ළඟ එකෙක් ඉන්නවා උදව් කරන්න දෙන්න. අඩෝ C2 අල්ලනවා. C1 බේරගනි. ආයෙ වැදුනා කියලා. අයියෝ. මම නම් කන්න හදන්න එපා. ගහපන් ගහපන් ගහපන්. අයියෝ ගහපන් ගහපන් ඔකට ගහපන් ඔකට ගහපන්. දින්නද පරාදද? දින්නද පරාදද? All objectives. දින්න. Outstanding අම්මට job. සුපිරිය. ගයිස් ගැම්මක් තමයි අඩෝ දින්න බං. පොඩි නම් පටන් ගන්න. අතල් එක ගන්න. ගණන් ගන්න එපා එහෙම තමයි. Right. අන්න ඒක තමයි. ඕකේ. ඕකේ. අඩෝ තුනෙන් තුනම කැප්චර් කරලා ගැම්මක් තමයි සුද්දා. අම්මට මෑන් ඩොට් අඩෝ කිල් අටයි බං අද. අඩෝ මේ වීඩියෝ එකත් එක්ක ලැග් වෙනවා බං නැත්තම් ගහන්න තිබ්බා ෂිට්. කමක් නෑ ගයිස්. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න ගැම්මට. ඔන්න ඔහොම තමයි ඉතින්. ගැම්මක් නේ. ඒ කියන්නේ සුපිරියක් අල්ලන කුපිරියක් ගැම්මට අල්ලන්න තිබ්බා. අල්ලන්න තිබ්බනේ අල්ලන්න පුළුවන් මචං. මේ මොකද සුපිරි කියන්නේ සාමාන්‍යයෙන් දැන් ග්‍රැෆික්ස් අතින් ඕගොල්ලෝ දැන් මැද මැච් එක නේ සෙට් වුණේ නැත්තම් උන් දැන් අපිට ගහගෙන එන්න තිබ්බ ආතල් එක සෙටල් වෙලා. කිල් අටක් කියන්නේ මොකද්ද බං? අපිට මචං HQ හරි අපිට තියෙන්නේ දැන් ඊළඟට එක්ක ඔපරේෂන්ස් හරි ඔයගොල්ලෝ පහළින් කමෙන්ට් එකක් කරගෙන යන්න. ඊළඟට අපි ගහන්න ඕන ඔපරේෂන් මෝඩ් එකට නැත්තම් වෝෆෙයාර් මෝඩ් එකේම King of the Hill තියෙනවා, ටීම් ඩෙත් මැච් තියෙනවා, තව මොනවද වගේක් තියෙනවා මට මතක නෑ. Black Hawk Down තාම ආවේ නෑ. But Black Hawk Down මේන්ම මොඩ් එක නොවුනට ඒක තමයි සුපිරිම මොඩ් එක. ස්ටෝරි මොඩ් එකක් ඒක. ස්ටෝරි ඇත්තේ පට්ට ස්ටෝරියක්. මං පට්ට ආස ස්ටෝරි වලට. ඒ කියන්නේ කතා අහන්න නෙමෙයි මචං, ඒක වෙනම කතාවක් හරිද? කතා වලට නෙමෙයි ඒ කියන්නේ ගේමින් ඔව් ගේම් වල තියෙන කතා වලට. අන්න ඒවට පට්ටම ආසයි. දැන් ඒක තමයි GTA 5 වගේ පිස්සෙක් වගේ ඉන්නේ. ඕකේ. හරි ඉතින් දැන් ලොබි එකට ඒ ෂේප් එකේ ඔය ආවේ ලොබි එකට ගේම් එකට. අපි මොනවද තියෙන අපිට හම්බුනේ. ඕකේ. සමහරක් විට මං දැන් ඊළඟ ලෙවල් එකට අප් වෙන්නත් පුළුවන්. වෝෆෙයාර් මට වෝෆෙයාර් අඩෝ ලෙවල් එක යනවා බං. වෝෆෙයාර් ලෙවල් 17. ඕකේ. Final merit. Right. අඩෝ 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 දෙකයිද ඔක්කොම තරුද? එක තරුවයි. සර්ජන්ට් IV එකේ අන්තිම තරුවයි තියෙන්නේ. හරිද? ඊළඟ දවස වීඩියෝ එක එද්දි මචං සර්ජන්ට් IV එකෙන් පස්සේ මොකක්ද තියෙන්නේ කියලා මං දන්නේ නෑ ඇත්තටම. හරි. ඔව් අන්ලොක් කර කර ඉන්න බෑ. සල්ලි ගන්න ඕන. හරිද? මොන මට වැඩක් නෑ එක එක. මොනවද ඇවිල්ලා තියෙන්නේ? මචං තාම මට කිසිම ෆ්‍රෙන්ඩ්ස්ලා නෑ මං හිතන විදියට. ඔව් මචං නේ. ෆ්‍රෙන්ඩ්ස්ලා නෑ. දැන් එක තමයි ප්‍රශ්නේ. හරි මචං ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාන්න. දැන් මම මෙතනින් අයින් වෙන්නේ කොහොමද කියලා කවුරු හරි පොඩ්ඩක් කියන්න. ඇඩ් නෙමෙයි. දැන් මට ඉතින් guys video එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාන්න, ෂෙයා පාරකුත් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරපු නැති ඉන්නවා නම් ගැම්මට සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබාගෙන යන්න. ඉතින් බෙල් අයිකන් එකත් ඕල් දාගන්න. එතකොට මචං මම වීඩියෝ එකක් දැම්ම ගමන් දොරට තට්ටු කරලා මෙන්න වීඩියෝ එක කියලා අතරම දීලා යනවා. හරිද? ෆෝන් එකක් දෙන්නේ නෑ. හරිද? එහෙම ගෙදරට එන්නෙත් නෑ. ෆෝන් එක දෙයි. ඕකේ. එහෙනම් ඉතින් කොල්ලෝ තවත් දවසක අලුත් දවසක අලුත් කතාවකින් හමු වෙන තුරු. එහෙනම් කොල්ලෝ අද අපි ගිහින් එන්නම්. එහෙනම් කොල්ලෝ goodbye. See you..